කොහොමද යාළුවනේ සාදරයෙන් පිළිගන්න සෙල්ටෙක් ලංකා YouTube channel එකට සෙල්ටෙක් ලංකා YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න මේ bell icon එක click කරාම ඔයාලට පුළුවන් මම කරන වීඩියෝ ඔයාලට ළඟටම ගෙන්න ගන්න මේ ළඟදී වීඩියෝ එකක් දානවා එහෙනම් subscribe කරලා තියාගන්න ආයි අප් කරන තවත් channel tab එකට ගිහම බලා ගන්න පුළුවන් playlist එකට ගියාම අපි කරන හැම වීඩියෝ කැටගරි එකක්ම තියෙනවා එහෙනම් අපි යමු වීඩියෝ එකට අපි අද කතා කරන්න යන්නේ මෙන්න මේ විදිහේ light background එක dark කරගන්න විදිහ Windows 7 නෙවෙයි 10 අර Windows activate කරන්න නැතුව එහෙනම් අපි යමු වීඩියෝ එකට මේක මුලින්ම කරන්න ඕනේ Windows key එක R එක click කරලා run window එක open කරගන්න ඊට පස්සේ මේ උඩින් වැටෙන අකුරු ටික ගහගන්න ඊට පස්සේ ඕකේ ඒකෙදි මෙන්න මේ මෙතන තියෙන්නේ HT current user කියන එක දීලා එතනින් ඔයාලා යන්න ඕනේ software කියන එකට ගියාම මේ Microsoft එකට යන්න ඊපස්සේ Microsoft වල තියෙනවා ගියාම Microsoft වල Windows කියලා තියෙනවා Windows එකේ මේ current version කියන එකට යන්න current version එකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ themes කියලා එකක් තියෙනවා themes මේ තියෙන්නේ ඒකේ තියෙනවා personalize කියලා ඒකේ උඩින් බලා ගන්න පුළුවන් app use light theme කියලා එකක් double click කරේ එක click එකක් දීලා enter දෙන්න ඊට පස්සේ මෙන්න මේ value data එක තියෙන එක බිඳුව කරගන්න ඊට පස්සේ okay දීලා මම නිවාස් කරලා බලන්න මේක දැන් ඒක dark කරලා තියෙන්නේ මේ dark කරලා තියෙන්නේ එහෙනම් අද වීඩියෝ එකේ මම හිතනවා මොකක් හරි ප්‍රයෝජනයක් වෙන්න කියලා මොකක් හරි මම මෙතනින් නවතින්න සුබ දවසක් හැමෝටම with